හැමෝම එන ආයමත් අයවන් කියලා පිළිගන්න අපේ තුන්වෙනි වීඩියෝ එකට. ඉතින් මීට කලින් වීඩියෝ දෙකක් දාලා තියෙනවා. ඒක බලමු නැති කෙනෙක් ඉන්නව නම් ගිහිල්ලා බලන්න. මොකද විවෝත් ඉතින් මැදින් පැන්නට තේරෙන්නේ ගන්න නැහැ. සාමාන්‍ය මුලකින් ඉඳන් තමයි එන්න ඕන. එහෙම ඉතින් තේරෙන කට්ටිය බැලුවට කමක් නැහැ. ඉතින් මේක කරන් දෙයක් නැහැ. කැමැත්තෙන්ද. හරි. ඉතින් අපි ඊයේ කලින් වීඩියෝ එක නැවැත්තු මෙන්න මෙතන. අපි system.out.print එක ගැන බැලුවා. ඉතින් ඔයාලට මෙතන පොඩි වෙනසක් පේනවා ඇති. මෙන්න මෙතන අගට තියෙනවා හැම එකේම මෙහෙම පොඩි සෙමිකෝලන් එකක්. ඉතින් මේ සෙමිකෝලන් එක සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ අපි Java වලදී අපේ කෝඩ් එකේ ලයින් එක end වුණා කියලා පෙන්නන්නේ. ඒ කියන්නේ අපි මේක අහපු කෝඩ් එක මෙතනින් ඉවරයි කියලා පෙන්නන තමයි මේ සෙමිකෝලන් එක පාවිච්චි කරන්නේ. මෙතන මේ කෝඩ් එක මෙතනින් ඉවරයි කියලා තමයි මේ සෙමිකෝලන් එක පාවිච්චි කරන්නේ. මෙතන පැකේජ් එකේ බව මෙතන අන්තිමට මේ පැකේජ් එකට අදාළ කෝඩ් එක ඉවරයි කියන එක තමයි මේ සෙමිකෝලන් එකෙන් කියන්නේ. ඊට පස්සේ ඉතින් මෙන්න මේ වගේ මේ ක්ලාස් එක ඊට පස්සේ අපි මේ method වලට අපි semicolon පාවිච්චි කරන්නේ නැහැ. මොකද ඒවත් ඒවට මේ සංගල වරහන් වලින් එක කෙලින්ම මේ අන්වහනයක් කරන්න පුළුවන්. එහෙනම් අපි ඒවට පාවිච්චි කරන්නේ නැහැ. අපි සාමාන්‍ය වරහන් දාපු තැන් වලට සාමාන්‍යයෙන් අපේ line එක එන්නුනා කියලා පෙන්නන්න අපේ මෙම semicolon එකක් දාන්න. හරි. ඉතින් අපි බලමු මේ වීඩියෝ එකේදී කොහොමද මේ Java වල variables වැඩ කරන්නේ කියලා. ඉතින් මේ Java වල variables ඇත්තටම ගොඩක් අනිත් language වලට සමානයි. ඉතින් ඔයාලා C, C++, C# ඒ වගේ language එකක් කරපු කෙනෙක් නම් ඒ language එකේ තියෙන variable ඒ විදිහටම වගේ තමයි මේවයි තියෙන්නේ. ඒ භාෂා දෙක තුන සාමාන්‍ය එකට ගොඩක් සමීප එකිනෙකට. Python වගේ නම් පොඩ්ඩක් විතර වෙනස් වෙනවා semicolon කතන්දරෙම. අනිත් ඒවා නම් සමහර වෙලාවක ගන්න keyword එහෙම වෙනස් වෙනවා Python උයි Javaයි. එහෙම නැත්නම් සාමාන්‍ය එකම විදිහට තමයි මේක යන්නේ. ඉතින් අපි මේකදී අපි බලමු කොහොමද මේ variables හැදෙන්නේ මොනවද මේ variable types කියලා. ඉතින් අපි variable එකක් හදනකොට Java වලදී පාවිච්චි කරන්න පොඩි syntax එකක් තියෙනවා. ඉතින් මේක ඇවිල්ලා variable මුලින්ම අපි variable type එක ගහනවා. ඊට පස්සේ variable එකේ නම ගහනවා. ඊට පස්සේ ඒකේ value එක ගහනවා. ඔන්න ඔය ක්‍රමයට තමයි අපි variable එකක් හදන්නේ. variable type එක සමහරවිට text එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් අපේ අංකයක් මොකක් හරි එකක් වෙන්න පුළුවන්. ඒ type එක තමයි මුලින්ම ගහන්නේ. ඊට පස්සේ variable එකේ නම ගහනවා. ඊට පස්සේ ඒකේ value එකක් තියෙනවා නම් ඔන්න text එක ගන්නවා. ඔන්න text එකේ මොනවද තියෙන අකුරු. ඊට පස්සේ ඔන්න මේ ඉලක්ක වන්න ඉලක්කමේ අගය එහෙම අපි ගන්නවා. ඉතින් මේක සාමාන්‍යයෙන් ඔයාලා හිතා ගන්න කලින් language කරපු නැති කෙනෙක් නම් නිකන් ඔයාලා ගණන් වලදී ඉගෙන ගන්නවා x සමානයි 50යි ඊට පස්සේ y සමානයි 20යි x ධනවයි y එහෙම එක එක විදියට ඔය තියෙනවා අඥාත පද කියලා වර්ගයක් තියෙනවා ගණන් වලදී. අන්න ඒ වගේ දෙයක් තමයි මෙතනදි සිද්ධ වෙන්නේ. ඉතින් මේ variable එකක් කියන්නේ අපි මොකක් හරි අගයක් හරි මොකක් හරි දෙයක් අගයක් හරි ඔබ්ජෙක්ට් එකක් හරි මොකක් හරි දෙයක් මොකක් හරි වචනයකට සමාන කරන එකක් වගේ තමයි ඔය variable එකක් කියන්නේ. වචනයක් දැන් අපි ඔන්න මොකක් හරි වචනයක් සමානයි 50යි කියලා දැම්මොත් අපි වචනේ කොතන හරි පාවිච්චි කරොත් අපි ප්‍රෝග්‍රෑම් එක හිතා ගන්නවා මෙයා මේ වචනේ මෙතන පාවිච්චි කරලා තියෙනවා. ඒ කියන්නේ මෙතන අපි මෙතන ගන්න ඕන 50යි කියලා. ඒ කියන්නේ අපි වචන කොතන දාපු ගමන් අපේ ප්‍රෝග්‍රෑම් එක අපි කලින් කියපු වැලියු එක තමයි එතන දාන්නේ අපේ වචනේ නෙමෙයි. හරි. ඊට පස්සේ අපි බලමු මේක කොහොමද සිද්ධ වෙන්නේ කියලා. ඉතින් ප්‍රධාන වශයෙන්ම අපි Java වලදී types කීපයක් තියෙනවා. ඊට අමතරව තව data types ගොඩාක් තියෙනවා. ඉතින් අපි සාමාන්‍යයෙන් මූලික type 4 5 ගැන ඉගෙන ගමු. මුලින්ම අපි ගමු string කියන type එක. string string. ඉතින් මේ string එකක් ඇතුළේ string එකක් අපි පාවිච්චි කරන සාමාන්‍ය text එකක් ලියන්න. text එකක් කියන්නේ වචනයක් ඉලක්ක මේ වචනයක් අකුරක් ඊට පස්සේ ඡේදයක් ඔන්න පොතක් වුණා එම්ම කරි අකුරු ඒ කියන්නේ ඔය අකුරු ඉලක්කන්ගේ එකතු වෙච්ච මොකක් හරි දෙයක් නම් අපි ඒකට string එකක් තමයි පාවිච්චි කරන්නේ. string එකක් කියන්නේ කෙලින්ම අපි දාන්න සාමාන්‍ය ඉංග්‍රීසි වල text එකක් කියලා ඔයාලා මතක තියාගන්න. ඉතින් අපි බලමු මේ string එකක් කොහොමද වැඩ කරන්නේ කියලා. හරි. ඉතින් අපි string එක මුලින්ම අපි අපේ type එක ගැහුවා. මම ඕන ඒක උඩින් කමෙන්ට් එකක් විදිහට දාන්නම් ඔයාලට ලේසි වෙන්න. type name සමානයි value. හොඳයි. ඉතින් අපි string එක අපේ type එක විදිහට දාන්න. ඊට පස්සේ අපි මේකේ name එක දාන්න ඕන. str1 කියලා දාන්න. සමාන value එකක් විදිහට අපි දාන්නමු. ඒකට hello කියලාම දාමු.
මම මේක මේව කරන්න. හරි. ඉතින් ඔයාලට පේනවා ඇති මෙතන පොඩි මේකක් නම් පෙන්නනවා. ඒ කියන්නේ මේ අපි මේක දීපු මේක තාම රීඩ් කරලා නැතේ කියලා මොකකින්වත් ඒක ඔයාලා ඉච්චර කරන් ගන්න ඕනේ නැහැ. හරි. ඉතින් අපි මේක system.out එකම ගහමු. system.out.println ඉතින් මම මෙතෙන්ට ගහන්නම් str1 කියලා. හොඳයි. අපි බලමු දැන් මෙතනදි මේ මොකද්ද වෙන්නේ කියලා. මම මේක රන් කරගන්න ඔයාලට පුළුවන් shift එකත් එක්ක F6 එක ඔබලා මේ ෆයිල් එක කෙලින්ම රන් කරගන්න මෙනු එකට යන්න නැතුව. හරි. ඊට පස්සේ ඔයාලා පේනවා ඇති අපි මෙතන දුන්නේ str1 කියලා එනවනේ මෙයා hello කියලා තමයි අපිට මේක පෙන්වන්නේ. ඒ කියන්නේ අපි මුලින්ම str1 සමානයි hello කියලා තමයි අපි මුලින්ම කිව්වේ. ඉතින් අපි str1 කොතන හරි යූස් කරොත් මෙයා තේරුම් ගන්නවා අපි මේ කියන්නේ මේ hello කියන වචනේ කියලා. හොඳයි. ඉතින් ඔයාට දැන් ප්‍රශ්නයක් ඇති කොහොම හරි ඔන්න දැන් ඔයාට ඕන වෙනවා str1 කියන වචනය print කරගන්න. ඉතින් මම මොකද්ද කරන්නේ? ඉතින් ඒක අමාරු දෙයක් නෙවෙයි. ඔයාලට පුළුවන් සාමාන්‍ය විදිහට සංගල වරහන් දෙකක් දාලා str1 කියලා print කරන්න. ඊට පස්සේ කිසි ගැටලුවක් නැහැ str1 කියලාම print වෙනවා. ඉතින් අපි ඇත්තට සංගල වරහන් දෙක දැම්මට පස්සේ මේක කෝඩ් එකක් නෙවෙයි මේක නිකන් වැලියු එකක් විදිහට තමයි ගන්නෙ. සංගල වරහන් දෙක දැම්මේ නැත්නම් මේක කෙලින්ම කෝඩ් එකක් විදිහට ගන්න. හරි. මම මේක අයින් කරගන්න. හොඳයි. ඉතින් ඔයාට පේනවා ඇති මෙතනත් මම සංගල වරහන් දෙකක් දාලා තියෙනවා. ඉතින් ඇත්තටම අපි ටෙක්ස්ට් එකක් මොකක් හරි පාවිච්චි කරනවා නම් මේක ඇතුලේදී අපි අනිවාර්යෙන් නිකන් ටෙක්ස්ට් එක ගන්නම් දෙපැත්තට සංගල මේ උඩුකම දෙකක් දාන්න ඕන. ඉතින් මේ උඩුකම දෙකක් දාන්න හේතුව තමයි මොකද කිව්වොත් අපිට සමහර වෙලාවට යූස් කරන්න ඕන අපි බලමු system.out කියලා අපිට මේ මොකක් හරි ඕන වෙනවා. ඉතින් system.out.print කියලා අපි දෙමු. ඉතින් ඔයාලා දන්නවා මේක අපි මෙහෙම ගන්න කෝඩ් එකක්. ඉතින් අපි මේකට සංගල වරහන් පාවිච්චි නොකරනම් මෙයාට හිතා ගන්න බෑ මේක කෝඩ් එකක්ද නැත්නම් අපි දීපු වැලියු එකක්ද මොකක්ද මෙයාට හිතා ගන්න බෑ මෙයා කම්පියුටර්. ඒකින් හින්දා තමයි මේකට අපි සංගල වරහන් දාන්නේ. ඉතින් සංගල වරහන් දැම්මට පස්සේ මෙයා තේරුණා හරි මෙයා මේ කියන්නේ කෝඩ් එකක් නෙමෙයි මෙයා මේ කියන්නේ වැලියු එකක් ගැන කියලා. අන්න ඒ වගේ ප්‍රශ්න අපි කෝඩුත් ඉංග්‍රීසියෙන් ලියන ඉඳලා ඒ කෝඩ්ම වැලියු වලින් ලියවෙන්න පුළුවන් ඉඳලා අපි මේ සංගල වරහන් පාවිච්චි කරන්නේ. හරි. ඊට පස්සේ අපි දැන් බලමු දැන් මේ string එකෙන් පස්සේ තියෙන data types මොනවද කියලා. ඉතින් මම මේ system.out.println එකයි මේ string එකයි අයින් කරගන්න. හොඳයි. ඊට පස්සේ අපි බලමු ඊළඟට අපි ඉගෙන ගන්න type එක මොකක්ද කියලා. ඊළඟට අපි ඉගෙන ගන්න int කියන type එක ගැන. int number සමානයි 20යි කියලා අපි දෙමු. හරි. අපි int කියන්නේ මොකක් හරි අංකයකට. දශම සහිත නෙවෙයි දශම රහිත අංකයකට තමයි අපි int කියන්නේ. අපි මෙතන දශමයක් දැම්මොත් මේක වැරදි. මොකද කිව්වොත් මේක plot එකක් වෙනවා. int එකක් කියන්නේ දශම රහිත සංඛ්‍යාවක් තමයි int එකක් කියන්නේ. දශම පාවිච්චි කරන්න බෑ, භාග පාවිච්චි කරන්න බෑ. අපිට එකේ ඉඳන් ඕන ගාණක් බිඳුව ඍණ ගණන් වුණත් අපිට මේකට පාවිච්චි කරන්න පුළුවන් දශම නැතුව. ඉතින් අපි බලමු මේකත් print කරගන්න සාමාන්‍ය විදිහමයි. system.out.println number කියලා දෙමු. හොඳයි. ඉතින් මෙතනදි සිද්ධ වෙන්නේ අපේ number එක print වෙන එක. ඔයාලා පේනවා ඇති එතන print වුණා. ඉතින් ඔයාලට පේනවා ඇති පොඩි වෙනසක් අපි කලින් පාර string එකේදී මේකට උඩුකමා දෙකක් දැම්මා. දැන් අපි මෙතෙන්දී ඒක පාවිච්චි කරන්නේ නැහැ. ඉතින් එහෙම තමයි අපි සාමාන්‍ය string එකකට විතරයි උඩුකමා දාන්නේ. අනිත් ඒවාට අපි උඩුකමා පාවිච්චි කරන්නේ නැහැ. ඒ කියන්නේ දශම වලට ඊට පස්සේ මේ සංඛ්‍යා වලට ඒවට අපි උඩුකමා පාවිච්චි කරන්නේ. උඩුකමා පාවිච්චි කරන ඒවා කීපයක් තියෙනවා තමයි ඒවා ඔයාලට ඉස්සරහට බලා ගන්න පුළුවන්. ඉතින් මේවා ඔයා මතක තියාගන්න ඕන අපි අංකයකට උඩුකමා පාවිච්චි කරන්නේ නැහැ. හැමෝම උඩුකමා පාවිච්චි කරොත් වැරද්දක් වෙනවා ඒක. ඉතින් ඔයාලට මේක ඉස්සරහට දැන්ට ඕවා පොඩ්ඩක් පැටලෙන ගතියක් ඇති. ඒක ඉතර ගණන් ගන්න එපා. ඒක හිමීට ඉස්සරහට ඔයා කෝඩ් ගහගෙන යනකොට නිකම්ම ඔයාලට ඕවා මතක් වෙනවා. හරි. ඉතින් මේක පරණ විදියමයි අපි මේ number කියන නම මෙතන තිබ්බොම මෙයා තේරුම් ගන්නවා මෙයා මේ කියන්නේ 20 කියලා. ඉතින් අපිට මේක අඩු කරන්න එකතු කරන්න පවත්ති පුළුවන්. ඔන්න දැන් මම මේ number එකට තව 5ක් එකතු කරනවා. number ධන 5. ඉතින් අපි බලමු මෙතෙන්දි මොකද සිද්ධ වෙන්නේ කියලා. 25යි. 20 ධන 5 සමානයි 25. ඉතින් මෙයා කලින්ම තේරුම් අරගෙන තියෙනවා මේ number කියන වචනයක් නෙමෙයි මෙයා ඇවිල්ලා සංඛ්‍යාවක් තමයි 20. ඉතින් මේ 20ට තව 5ක් එකතු කරන්න කියලා තමයි මේ කියන්නේ. ඉතින් මම 5ක් එකතු කරනවා. 5ක් එකතු කරලා print කරනවා. ඒක තමයි ඉතින් උතන වෙන්නේ.
ඉතින් ඒක එකතු කරන්න පුළුවන්, වාට අඩු කරන්න පුළුවන්, බෙදන්න පුළුවන්, කැමති විදිහකට වාට කරන්න පුළුවන්. වා දැන් ඔයා පොඩ්ඩක් හිතලා හිතන්න ඔන්න මේ 20 බෙදනවා දශමයක් වෙන විදිහට ඔන්න 7න් වගේ අපි බෙදමු. එතකොට මොකද සිද්ධ වෙන්නේ කියලා අපි බලමු. ඉතින් ඔන්න මම shift x6 දෙනවා 2යි. ඉතින් ඔයා දන්නවා ඇති 20 7න් බෙදුවට පස්සේ දශම ගානක් තමයි එන්නේ. ඉතින් මොකද මේ දශම පෙන්වෙන්නේ නැත්තේ? හේතුව තමයි අපේ int කියන්නේ අපේ මේ number එක කියන්නේ මේ int එක. ඉතින් int එකකට දශම ගණන් පාවිච්චි කරන්න බෑ. ඒකින් හින්දා තමයි මේ 20 බෙදීම 7 අපිට තාම මේ පෙන්වෙන්නේ අපිට දශම වලින් පෙන්වෙන්නේ නැත්තේ. මෙයාට දශම ගන්න බෑ. දශම නැතුව මෙයාට ගන්න පුළුවන් ටික මෙයා ගත්තා. දශම ටික අයින් කරලා දැම්මා. ඒ විදිහට තමයි මේක වැඩ කරන්නේ. ඉතින් අපිට මේ දශම ගන්න ඕන වුණොත් අපි කරන්නේ මේක float එකක් විදිහට වෙනස් කරගන්නවා. ඉතින් float කියන්නේ තව data type එකක්. ඒක අපි ගහමු float. ගානේ float කියන්නේ float. float number සමාන 20 බෙදීම 7. අපි සාමාන්‍ය float එකක් පාවිච්චි කරනවා හැමතිස්සෙම අන්තිමට f කියලා ගහනවා. ඉතින් ඒ f කියලා ගහන්න හේතුව තමයි අපිට float එකයි int එකයි මාරු වෙනවට. ඉතින් ඔය f නොගහුවක් ගැටලුවක් නැහැ. ඒකට f ගහන්න මොකද කිව්වොත් ඒක සාමාන්‍යයෙන් අපේ ප්‍රෝග්‍රෑමින් වලදී අපේ වැඩ ලේසි කරගන්න එක ටිප් එකක් ඕක. ඉතින් මම මේක රන් කරනවා. හරි. ඔයාලට පේනවා ඇති මෙන්න සම්පූර්ණ දශම ස්ථාන සහිතව අපේ ගාන ආවා. ඉතින් ඔයාලට දැන් තේරෙනවා ඇති float එකකට පුළුවන් අපේ දශම සංඛ්‍යා පාවිච්චි කරන්න. දශම පුළුවන්, ඍණ පුළුවන්, ඕන දෙයක් මේකට අපිට පාවිච්චි කරන්න පුළුවන්. ඉතින් ඔයාලට පොඩ්ඩක් හිතෙනවා ඇති මොකද ඉතින් අපි int කියලා දෙයක් තියෙන්නේ අපි උක පාවිච්චි කරන්නේ නැහැ. කෙලිම float පාවිච්චි කරමු. එහෙම ඕනේ නැහැ. ඒ වුණාට int එකත් අපිට ගොඩක් ප්‍රයෝජනවත් වෙන තැන් තියෙනවා. ඉතින් එයා ඔයාලට ඉස්සරහට යනකොට තේරෙවි. දැන් අපි මේක දැන් යන මට්ටමේ යමු. හරි. ඊට පස්සේ දැන් මේ float number එක සමානයි 20 බෙදීම 7 කියලා අපි පෙන්නුවා. ඉතින් මෙයා තේරුම් ගත්තා 20 බෙදීම 7 දෙන්න ඕන මේ number එකට. ඉතින් මේ අපි number එක උතනද දීපු ගමන් මෙයා 20 බෙදීම 7ට අදාළ උත්තරය තමයි මෙතෙන්ට දෙන්නේ. හරි. ඊට පස්සේ ඔයාලට මෙහෙම බෙදීම ගුණ කිරීම ඕන දෙයක් මෙතෙන්දි කරන්න පුළුවන්. ඊට පස්සේ අපි බලමු තව data type එකක් ගැන. අපි බැලුවා string බැලුවා, int බැලුවා, float බැලුවා. ඊට පස්සේ අපි බලමු double කියන data type එක ගැන. double. double. ඉතින් මේ double කියන්නේ තවත් වෙනස්ම data type එකක්. ඉතින් මේක ඇවිල්ලා hybrid වගේ එකක් තමයි. මොකද මේකට int එකක් පාවිච්චි කරන් int එකක් store කරගන්නත් පුළුවන්. මේ float එකක් store කරගන්නත් පුළුවන්. දැන් අපි මෙතන 20 දුන්නොත් මෙයා double එක int එකක් විදිහට තමයි වැඩ කරන්නේ. එතකොට මෙයා කෙලින්ම මේක 20 සමාන int එකක්. දැන් අපි මේක 20.1 දුන්නොත් මෙයා float එකක් විදිහට වෙනස් වෙනවා. ඉතින් මෙයාට int එකක් සහ float එකක් කරන වැඩ දෙකම කරන්න පුළුවන් ඉඳලා තමයි double කියලා කියන්නේ. ඉතින් අපි මේක පාවිච්චි කරන අපේ data type පාවිච්චි කරනකොට ඉතින් මේ අංක පාවිච්චි කරන හැම එකම ඔයා දන්නවා අපි උඩුකම දාන්නේ නැහැ. ඉතින් ඔයාලට පේනවා ඉතින් මෙතන 20.1 double එක print වෙනවා. ඉතින් මේක float එකක් විදිහට තමයි දැන් තියෙන්නේ. ඉතින් අපි මේක මේ දශමික අයින් කරපු ගමන් මේක int එකක් වෙනවා. int එකක් වුණාට පස්සේ 20.0 දැන් පෙන්වනවා. ඒ කියන්නේ මෙයා තාම මේක float එකක් විදිහට තමයි තියාගෙන ඉන්නේ. ඉතින් මෙයාට අපිට කිසි අවුලක් නැතුව දැන් ඔන්න අපිට බෑ මෙතන float එකක් දැන් මෙතන float එකක් 20 කියලා දෙන්න පුළුවන්. ඒ වුණාට මෙයා ඒක float එකක් විදිහට තමයි තියාගෙන ඉන්නේ. අපිට මේක double එකක් දුන්නාට පස්සේ අපිට int සහ float කියන දෙකක් අතර මාරු වෙන්න හැකියාව තියෙනවා. ඒක තමයි double එකේ වෙනස. නිකන් මේක float එකක් වගේම තමයි ඉතින්. ඊට පස්සේ අපි තව පාවිච්චි කරනවා boolean කියලා එකක්. boolean කියන්නේ true or false කියන මේක ඇතුලේ තියෙන එක. මම මේක true කරගන්න. හරි. ඉතින් මේ boolean එකක් කියන්නේ ඔයා දන්නවා ඇති සාමාන්‍යයෙන් බූලියානු බීජගණිතය IT වල සාමාන්‍යයෙන් තියෙනවා 10 වසර වගේ. සාමාන්‍ය A level මට්ටමක් තියෙනවා සමහර වෙලාවට. ඉතින් මේ බූල් එකක් ඇතුළට අපිට true හරි false හරි කියන්නේ හරි හෝ වැරදි 0 සහ 1 කියන දෙකෙන් එකක් දාන්න පුළුවන්. ඉතින් අපි මේ 0 1 කියලා නෙමෙයි මෙතන true හරි false හරි කියලා තමයි ගන්නෙ. ඉතින් මේ true ගත්තට පස්සේ මේ number කියන එක true number එකට වැටෙන වචන තමයි true. ඉතින් false ගත්තට පස්සේ මේක false වෙනවා. ඉතින් true කියන්නේ හරි false කියන්නේ වැරදි. ඉතින් අපි මේක ඕනනම් run කරලා බලමු. එතකොට අපිට පෙන්නනවා මේක true කියලා. ඉතින් මේක ඇත්තටම කිව්වොත් නිකන් string එකක් නෙමෙයි.
මේක ඇවිල්ලා true හරි false හරි කියන්නේ මේක මේ මොකක් හරි ප්‍රකාශනයක් දැම්මට පස්සේ ඔන්න අපි දානවා මෙන්න මේ කෝඩ් එක වැඩ කරාට පස්සේ වැඩ කරා නම් මේක true කරන්න මේ කෝඩ් එක වැඩ කරේ නැත්නම් මේ number කියන එක false කරන්න කියලා. ඉතින් එතකොට එයා මේක වැඩ කරා නම් හරි වැඩ කරා මේක true. වැඩ කරේ නැත්නම් නෑ මේක වැඩ කරන්නේ නෑ මේක false. අන්න එහෙම මෙයා හරි හෝ වැරදි කියලා ප්‍රෝග්‍රෑම් එක ඇතුළතදී අපි පාවිච්චි කරනවා බූලන් එක. ඉතින් මේක වලට දැම්ම එච්චර මීටර වෙන ගන්න නෑ. ඉස්සරට යනකොට කො මීටර වේවි. දැන් ඔයාලා මතක තියාගන්න ඕනේ බූලන් කියන එක ඇතුළට අපිට දාන්න පුළුවන් true හරි false හරි විතරයි කියන එක. ඊට අමතරව කිසිම දෙයක් අපිට මේකට දාන්න බෑ. හරි. ඉතින් මම data type 4ක් ගැන දැන් කිව්වා. string int double float boolean 4 ඉතින් ඔය data type පහ තමයි අපි සාමාන්‍යයෙන් පාවිච්චි කරන්නේ. ඔයිට අමතරව ඉතින් file ඊට පස්සේ එහෙම දැන් අපි මේ තියෙන දැන් මේවා ඇවිල්ලා variables ඊට අමතරව data types කියලා තියෙනවා. ඒවා ඔය file කියලා තියෙනවා. ඔය එක එක ඒවා තියෙනවා. URL කියලා තියෙනවා. ඉතින් අපි ඒවත් ඊළඟ වීඩියෝ වලදී බලමු. හරි අපි බලමු දැන් මේවත් එක වැඩ කරගන්නේ කොහොමද කියලා. පොඩ්ඩක් එන්න මම වීඩියෝ කෝඩ් එක විනාඩි 16ක් ගිහිල්ලා තියෙනවා. ඉතින් මේක මං හිතන්නේ විනාඩි 30කට විතර අදින එක ඇත්තට හොඳ දෙයක් කියලා. අපි යන ඊළඟ වීඩියෝ එකේදී බලමු කොහොමද මේ data types අපේ මේ තියෙන ඔය එක එක variables අරගෙන ඒ කියන්නේ ඒවා එකතු කරන්න අඩු කරන්න ඒ වගේ එක එක වැඩ කැලි දාන්න කොහොමද කියලා ඔයයි